Hello everyone, welcome back to EnglishTeacher.lk. ඉතින් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලට සාමාන්‍ය ඉන්ටර්විව් එකකදී වගේ අහන්න පුළුවන් ඔයා කොච්චර කාලයක් තිස්සේ ඔය කම්පැනි එකේ වැඩ කරමින් ඉන්නවද? ඔයා මොකද කරන්නේ? ඉතින් ඒ වගේ අවස්ථාවන් වලදී ඔයාට කියන්න අවශ්‍ය වෙනවා මම මෙච්චර කාලයක් තිස්සේ ඉඳන් මම මෙන්න මෙදා ඉඳන් මෙන්න මේ විදිහට වැඩ කරමින් ඉන්නවා. මෙන්න මෙච්චර කාලයක් තිස්සේ වැඩ කරමින් ඉන්නවා. Let's see an example. I have been working as a teacher for 3 years. I have been working as a teacher for 3 years. මම ටීචර් කෙනෙක් විදිහට මම ගුරුවරයෙක් විදිහට වැඩ කරමින් ඉන්නවා. වැඩ කර ඉන්නවා අවුරුදු 3ක් තිස්සේ. For 3 years. එතකොට අපිට කියන්න ඕන ඉතින් මම 2020 ඉඳලා ගුරුවරයෙක් විදිහට වැඩ කරමින් ඉන්නවා. එතකොට කොහොමද කියන්නේ? I have been working as a teacher since 2020. I have been working as a teacher since 2020. 2020 ඉඳලා. ඉතින් අපිට 2020 ඉඳලා 2020 සිට කියලා කිව්වහම since 2020 කියලා කියන්න පුළුවන්. එතකොට අපිට අවුරුදු 3ක් තිස්සේ අවුරුදු 3ක් පුරාවට කියලා කිව්වහම අවුරුදු 3ක් තිස්සේ කියන අදහස ගන්නකොට අපි for 3 years. ඉතින් මෙන්න මේ විදිහට අපිට කියන්න පුළුවන් කවුරු හරි අපිට ඉන්ටර්විව් එකකදී එහෙම නැත්නම් අපිට කාට හරි කියන්න ඕනද මම මෙන්න මේ විදිහට වැඩ කරමින් ඉන්නවා වැඩ කර ඉන්නවා කියලා කාට හරි කියන්න ඕනනම් මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ sentence pattern එක ගොඩනගන්නේ කියලා. Subject plus has been or have been plus the verb plus ing. Present participle verb එක තමයි use කරන්නේ. ing verb එක තමයි use කරන්නේ. Subject plus has been or have been plus the verb plus ing. ඉතින් මෙන්න මේ විදිහට තමයි construct කරන්නේ මෙන්න මේ sentence pattern එක. ඉතින් ඒ කියන්නේ මේක අතීතයේ යම්කිසි වෙලාවකදී පටන් අරගෙන තාමත් කරමින් ඉන්නවා. තාමත් කර ඉන්නවා. මේ දක්වා කර ඉන්නවා. ඉතින් මේකට අපි කියන්නේ මේ sentence pattern එකට present perfect continuous tense කියලා. ඉතින් ඉංග්‍රීසි වලදී අපිට මේක හඳුන්වලා දෙන්න පුළුවන් මේ sentence pattern එක present perfect continuous tense. Okay. අපි තව බලමු උදාහරණ. අපිට මේක දුර අතීතයක ඉඳන් නෙමෙයි. සාමාන්‍ය ළඟ අතීතයක ඉඳන් උනත් පාවිච්චි කරන්න පුළුවන්. I have been making rice and curry for your lunch. මම හදමින් ඉන්නවා rice but හොදි හදමින් ඉන්නවා ඔයාගේ lunch එක වෙනුවෙන් ඔයාගේ lunch එකට. I have been making rice and curry for your lunch. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ ඒ කියන්නේ ළඟ අතීතයක වුණත් මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේකේ අපි කොහොමද මේ has been have been අපි I, we, you කියන subjects ගත්තොත් I have been, we have been, you have been කියලා තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම he, she, it ඒ වගේම මොනවා හරි නම් රසිකා has been. එතකොට he, she, it names එක අපි පාවිච්චි කරන්නේ has been. We have been waiting for the train since 6 o'clock in the morning. We have been waiting for the train since 6 o'clock in the morning. ඉතින් අපි උදේ 6 ඉඳගෙන උදේ 6 සිට බලාගෙන ඉන්නවා දුම්රිය එනකන්. ඉතින් මෙහෙම බොහොම ළඟ අතීතයක් තමයි මේකෙන් කියන්නේ. උදේ 6 ඉඳන් බලාගෙන ඉන්නවා ට්‍රේන් එක එනකන්. බලාගෙන ඉන්නවා. අපි මේ බලාගෙන ඉන්නේ. අපි මේ බලමින් ඉන්නවා. බල ඉන්නවා. බලාගෙන ඉන්නවා. බලන් ඉන්නවා කියන මේ ඔක්කොම මීනින් ගන්න පුළුවන්. අපි උදේ 6 ඉඳන් දුම්රිය එනකන් බලමින් ඉන්නවා. අපි උදේ 6 ඉඳන් දුම්රිය එනකන් බල ඉන්නවා. බලාගෙන ඉන්නවා. බලන් ඉන්නේ කියන මේ ඔක්කොම අදහස් ගන්න පුළුවන්. We have been waiting for the train since 6 o'clock in the morning. Okay, next one. Nilmini has been living in Colombo for 30 years. Nilmini has been living in Colombo for 30 years. නිල්මිනි කොළඹ ජීවත් වෙන්නේ අවුරුදු 30ක් තිස්සේ. නිල්මිනි අවුරුදු 30ක් තිස්සේ කොළඹ ජීවත් වෙමින් ඉන්නවා. නිල්මිනි අවුරුදු 30ක් තිස්සේ තමයි කොළඹ ජීවත් වෙන්නේ.
Mr. Vikramasinghe has been doing this business for the last 10 years. Mr. Vikramasinghe has been doing this business for the last 10 years. For the last 10 years කියලා කියන්නේ අවුරුදු පහුගිය last කියන්නේ පහුගිය අවුරුදු 10ක් පුරාවට මිස්ටර් වික්‍රමසිංහ මේ බිස්නස් එක කරමින් ඉන්නවා. මේ බිස්නස් එක කර ඉන්නවා. මේ බිස්නස් එක කරමින් ඉන්නවා. මේ බිස්නස් එක කරන්නේ මිස්ටර් වික්‍රමසිංහ පහුගිය අවුරුදු 10 තිස්සේ. Mr. Vikramasinghe has been doing this business for the last 10 years. He has been getting close to my life for 3 months. He has been getting close to my life for 3 months. ඔහු මගේ ජීවිතයට සමීප වෙමින් ඉන්නවා මාස 3ක් තිස්සේ. මාස 3ක් තිස්සේ ඉඳන් ඔහු මගේ ජීවිතයට සමීප වෙමින් ඉන්නවා. ඉතින් මොනවා හරි ඒක මෙන්න මේ කාලයේ ඉඳලා මෙන්න මේ කාලය පුරාවට මෙන්න මේ දේ කරමින් ඉන්නවා කර ඉන්නවා වගේ දේවල් කියන්න ඕන වුණොත් ඔයාලා මෙන්න මේ sentence pattern එක පාවිච්චි කරන්න අමතක කරන්න එපා. Stay tuned with us. Goodbye everyone. Subscribe to EnglishTeacher.lk and like, comment, share, follow. I'm Supuni Vitana from EnglishTeacher.lk.